හෝම්ගේ ඔයගොල්ලොත් එක්ක රසවත් කෑමක් හදන්න. අද මම හදන්න යන්නේ සිනිසම්බල රොටි එකක්. හරියට මුලින්ම සිනිසම්බල රොටි එකට අවශ්‍ය කරන පිටි ඩෝ එක හදා ගන්න යන්නේ. මෙතන මම අද අරන් තිනවා පාව පිටි ග්‍රෑම් 300. ඒ වගේම බටර් මේස් හැන්න. ඒ වගේම ස්පූන් පී හැන්ඩකුත් අපි එකතු කර ගන්න ඕනේ. හරි දැන් මම අපේ ඩෝ එකට මුලින් වතුර ටික දාලා තමයි යන්නන්නේ. හරි දැන් අපි වතුර ටික එකතු කරගත්තා. දැන් මම හැන්දට බර ගතියක් දැම්නම ඩෝ එකෙන් මම අතින් නීට් කරන්න පටන් ගන්නවා. හරි දැන් මම වතුර කෝප්ප භාගිකුයි මේස හැඳි දෙකකුයි එකතු කරගත්තා. දැන් අපි මේක හොඳට නීට් කරගන්න ඕනේ අපේ ඩෝ එක. හරි දැන් අපේ ඩෝ එක හොඳට නීට් වෙලා තිනවා. ඔයගොල්ලන්ට පේනවනේ හොඳට ඇදෙන ස්වභාවයක් ඇවිත් තිනවා. දැන් අපි මේකේ පොඩි ඩෝ ටිකක් හදා ගන්නයි යන්නේ. හරි අපි තෙල් ටික හොඳට රත් වෙනයින් පස්සේ අපි ලුණු ටික එකතු කරගන්න ඕනේ අපේ සීනි සම්බෝල එක හදාගන්න. හරි මම අද ලුණු ග්‍රෑම් 200ක් තමයි මේ විදිහට හීනියට කපා ගත්තේ. ඒ වගේම සුදු ලුණු විත්තුනකුත් හීනියට කපා ගත්තා. ඒ වගේම ඉඟුරු ස්වල්පයකුත් කරාබු නැටි දෙකකුත් එකතු කර ගන්නවා. කුරුඳු ඒ වගේම රම්පි කරපීච අද අපේ සිනිසම්බෝල එකට එකතු කර ගන්නවා. මේ ටික අපි හොඳට ලුණු ටික රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. හරි දැන් අපි බැදෙන ලුණු එකට කර්දමූංගු කරල් දෙකකුත් අවු මිරිස් එකතු කර ගන්න ඕනේ. අවු මිරිස් කරලක් තමයි එකතු කරගත්තේ. හරි මම අද සියඹල ටිකකුත් එකතු කර ගන්නවා අපේ සිනිසම්බෝල එකට. සියඹල ටික හොඳට පොල් කිරේ විය කර ගන්න ඕනේ. ඊට පස්සේ සියඹල වල ඇටේ කොටස ඉවත් කර ගන්න ඕනේ. පොල් කිරි ටික මේකට එකතු කර ගන්න ඕනේ. හරි අපි සිනිසම්බෝල එකට මිරිස් කුඩු තේ හැඳි දෙකක් තමයි මම එකතු කරගත්තේ. හරි අපි ලුණු තේ හැඳකුත් එකතු කරගන්න ඕනේ. ඒ වගේම සීනි මේස හැඳක් අපේ සිනිසම්බෝල එකට මම අද දාගන්නවා. අපි සිනිසම්බෝල ටික හදාගෙන ඉවරයි. දැන් අපි රොටි ටික හදාගන්න යමු. හරි මුලින්ම අපි මේ විදිහට ලෑල්ලට පිටි ටිකක් ඉහ ගන්න ඕනේ. හරි අපි සාදාගත් සිනිසම්බල ටිකක් මේ විදිහට තියාගෙන තිකුණ ආකාරයට නවා ගන්න ඕනේ. ඊට පස්සේ දී කරගත්තු බටර් ටිකක් ගා ගන්න. ඊට පස්සේ මේ විදිහට ආයි
ත්‍රිකෝණ ආකාරයට නවා ගන්න ඕන. මේ විදිහට අතින් ත්‍රිකෝණේ හදා ගන්න පුළුවන්. සමචතුරස්‍රාකාර හැඩයකට තමයි අපි ඩෝ එක දිග අරගන්න ඕනේ. ටිකක් දාගමු. විදිහට අපි හොඳට දෙපැත්තෙන් පුච්ච ගන්න ඕනේ. හොඳට දෙපැත්තම බ්‍රවුන් කලර් වෙනකන් පුච්ච ගන්න ඕනේ විනාඩි 5 තියලා. සිනිසම්බල් රොටි ටික හොඳට දෙපැත්තෙන් පිච්චිලා තියෙනවා. දැන් අපි නිපෙන් බා ගන්න යන්නේ.
ඉතින් අද අපි හැදුවේ සීනිසම්බර රොටි එකක්. ඉතින් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනොත් නම අත්දැකීමක් ලබා ගත්තා නම් අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි බලමු එක සීනිසම්බර රොටි එකක් කඩන මොන වගේද කියලා.